මෙරට ලම්දේසි පාලන කාලය තුල ඕන් විසින් රැගෙන ගිය පුරාවිද්‍යාත්මක වටිනාකමකින් යුත් මෙරට කෞතුක භාණ්ඩ යලි මෙරටට ලබා ගැනීමේ ගිවිසුම සඳහා අද අත්සන් තැබෙන බව බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍ය විදුර වික්‍රමනායක පවසනව. බුද්ධ ශාසන අමාත්‍යංශයේ නෙදර්ලන්තයෙන් කළ ඉල්ලීමකට අනුව ඔවුන් එම පුරාවිද්‍යා භාණ්ඩ ලබා දීමට එකඟතාව පළ කර ඇතැයි අමාත්‍යවරයා සඳහන් කළා. ශ්‍රී ලංකාවේ යටත් විජිතවාදීන් විසින් ගෙන ගිය වටිනා කියන ඒ වගේම අපේ උරුමයන් නැවත ලබා ගැනීමට යම්කිසි ආකාරයක හැකියාවක් අපිට ලැබිලා තියෙනවා. මේ සඳහා මුලින්ම අපිත් එක්ක සාකච්ඡා කරේ ඉල්ලීමට අනුව නෙදර්ලන්තේ. නෙදර්ලන්ත රජයේ විසින් ගෙන ගිය සහ ඔවුන් සතුව ඇති අපගේ උරුමයන් ඒ පුරාවස්තු නැවත ලබා දීමට එකඟතාවයට ඉලට එළඹිලා තියෙනවා. එහි නිල උත්සවය එකඟතාවයකට එළඹිලා ගිවිසුම් ගත වීම අපේ අමාත්‍යාංශේ සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා නෙදර්ලන්ත රජයේ අමාත්‍යතුමියක් ඒ විශේෂ බාර අමාත්‍යතුමිය මේ සඳහා විශේෂ කොමිසමක් පත් කරලා තියෙනවා. අන්නේ කොමිසමේ සමාජිකයන් කීප දෙනෙකුත් සම්බන්ධ වෙනවා. මේ වෙන විට ශ්‍රී ලංකාවෙත් ඊට සමරූපීව කොමිසමක් අපිත් පත් කරලා තියෙනවා. අපේ විෂයන් පිළිබඳව නිපුණතාවයක් තියෙන රජයේ නියෝජනය කරන ඉහළ මට්ටමේ කණ්ඩායමක්. අපි බලාපොරොත්තු වෙනවා මේ භාණ්ඩ මේ ගිවිසුමට එළඹුණාට පස්සේ මේ භාණ්ඩ මේ වසර අවසන් වීමට පෙර ශ්‍රී ලංකාව වෙත ලබා දේවිය කියලා. එලෙස නෙදර්ලන්තයෙන් ගෙන්වා ගන්නා පුරාවිද්‍යා වටිනාකමක් සහිත භාණ්ඩ ඉදිරියේදී මහජනතාව වෙනුවෙන් ප්‍රදර්ශනයට විවෘත කරන බවයි බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍ය විදුර වික්‍රමනායක වැඩිදුරටත් සඳහන් කළේ. පළමුවෙන්ම භාණ්ඩ හයක් හෝ හතක් අපිට ලැබෙනවා. ලෙව්කේ දිශාවගේ කාලතුවක්වත් සමග ඒ භාණ්ඩ ඒ තමයි පළවෙනි තොගය. එතනින් පස්සේ දිගින් දිගටම මේ භාණ්ඩ රැසක් අපි ලබා ගැනීමට බලාපොරොත්තු වෙනවා. මේවා තැන්පත් කරන්නේ කෞතුකාගාරේ. ඊට පස්සේ විශේෂ ප්‍රදර්ශනයක් කරන්නටත් බලාපොරොත්තු වෙනවා මේ භාණ්ඩ. මේක අපේ ඓතිහාසික ජයග්‍රහණයක්. ජාතික උරුමයන් පිළිබඳව පුරාවස්තු පිළිබඳව මේ වෙනකොට ගොඩක් දෙනෙක් සලකන්නේ. මේ පුරාවස්තු විනාශය අපේ රටේ තියෙන දේවල් විනාශ කරමින් තියෙනවා. මේ වෙනකොට 1400 ගණනක් අවුරුදු 15ක් ඇතුළත විනාශ වෙලා තියෙනවා. එවැනි පුරාවස්තු සහිත ස්ථාන දවසකින් දෙකකින් ඕන් ලන්දේසීන් විසින් මේ අපේ රටෙන් ඒ රටට ගෙන ගිය පුරාවස්තු. එය බලහත්කාරයෙන් තමයි බොහෝ වෙලාවට ගෙනිහිල්ලා තියෙන්නේ. කවුරුත් දීලා නෙමෙයි. මේ වගේ දේවල් තවත් රටවල් ගණනාවක තියෙනවා. අපි විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා නෙදර්ලන්ත රාජ්‍යයට මෙවැනි ඒවා එම කෞතුක වස්තු මෙන්ම පුරාවස්තු නැවත අප වෙත ලබා දීමට උත්සුක වීම සහ ඔවුන් පෙරමුණ ගැනීම වෙනුවෙන්.